ස්ටුඩන්ට් වීසා වලින් ගිහලා සාර්ථක වෙච්ච අයට වඩා ඇත්තටම ඉන්නේ වැඩියෙන් අසාර්ථක වෙච්ච අය. මම ස්ටුඩන්ට් වීසාවක යන ළමයිට කියන්නේ ඔබ යන මොන රට වුණත් ඔබ හරි කල්පනාවෙන් යන්න ඕන. මට ආඩම්බරෙන් කියන්න පුළුවන් ස්ටුඩන්ට් වීසා වලින් ගිහලා මගෙන් අනාථ වෙච්ච ළමයි නැහැ කියලා. ඔබගේ දරුවා අවුරුදු 2කට යවන නම් අවුරුදු 2කටම අඩුමානේ ළමයට ජීවත් වෙන්න කන්න බොන්න අධ්‍යාපනයට ගෙවන්න සෙමෙස්ටර්ස් 4ම හවු 6 දෙමාපියට වත්කම් තියෙන්න ඕනේ. ඕනම මිනිස්සෙට තමන්ගේ ජීවිතය සාර්ථක කර ගැනීමේ අනිවාර්යම අයිතියක් තියෙනවා. අර කතාවක් තියෙනවා ඉපදෙනට කොහොම ඉපදුනත් ඔබ මිය යනකට ඔබ ඊට වඩා දියුණු තැනක සිටිය යුතුයි කියන එක. ඇයි අපි ස්ටුඩන්ට් වීසා එකක් හොයන්නේ? ස්ටුඩන්ට් වීසා එකක් හොයන්නේ අපේ ජීවිතය සාර්ථක කරගන්න. මේ සාර්ථකත්වය කියන්නේ මොකද්ද? මනසට සතුටින් සමාදානෙන් ජීවත් වෙන එක තමයි තියෙන්නේ. සමහර කලාට මේ ස්ටුඩන්ට් වීසා එකෙන් පාවිච්චි කරන ජීවිතයේ යම්කිසි ශක්තිමත් ආර්ථිකයට හෝ කැමැති වටපිටාවක ජීවත් වෙන්න මිනිස්සු පාවිච්චි කරලා තියෙනවා මේ ස්ටුඩන්ට් වීසා එක. අපි කැමති මේ රටේ බොහෝ දෙනෙක් ස්ටුඩන්ට් වීසා එක ලබා ගන්නවට. ඇත්තටම ලංකාව දියුණු කරන්න නම් අනිවාර්යයෙන්ම ලංකාව ලෝකයට හඳුන්වලා දෙන්න ඕන. කියන්නේ එක පුද්ගලයෙක් දෙන්න ගන්නවාම කියන්නේ මේ රටේ ඉන්න ජනතාව විදේශ රටක ගිහිල්ලා ඒ අත්දැකීම් ලැබුවයින් පස්සේ ඔවුන් හිතන පතන විදිය ඔවුන්ගේ ගතිගුණ වෙනස් වෙනවා. ශ්‍රී ලංකාවේ ඉන්න බොහෝ ජනතාවක් බහුතරය හරියට ලිඳක ජීවත් වෙනවා වගේ. එතකොට අපිට ඒකෙන් බාහිර අවබෝධයක් ලබා ගැනීම අනිවාර්යෙන් විය යුතුයි. විශේෂයෙන්ම මමත් මගේ තරුණ කාලයේදී මාත් විදේශගත වෙලා අවුරුදු ගානක පිටට වල අත්දැකීම් එක තමයි අද මෙතන ජීවත් වෙන්නේ. තේරුම් ගන්න ඕන මේ ලංකාවට වඩා ලාංකිකයන්ට වඩා අද වෙනකට දියුණු සමහර දියුණු සංස්කෘතියක් හෝ දියුණු ක්‍රමවේදය දියුණු තාක්ෂණය පාවිච්චි කරන පිරිසක් ලෝකේ ඉන්නවා කියන එක. එතකොට ඒකත් එක තමයි අත්වශයෙන්ම අද අපි ලාංකිකයෝ මෙහෙම හරි යම්කිසි පහසුකමක් ලබලා තියෙන්නේ. ඒකෙන්ද අපි කැමති මේ ස්ටුඩන්ට් වීසා වලින් මිනිස්සු විදේශගත වෙනවා නම් ස්ටුඩන්ට් වීසා විතරක් නෙමෙයි වර්ක් වීසා PR සිටිසන් ඕනම කෙනෙක්ට මේ ලංකාවෙන් බොහෝ දෙනෙක් තව විදේශගත වෙන්න ඕනි. මොකද අද අපි මේ ශ්‍රී ලංකාව තුළ යම්කිසි ශක්තියක් යම්කිසි නිදහසක් පහසුකමක් ලබනවා නම් විදේශගත වෙලා ඉන්න පුද්ගලයාගෙන් ලැබෙන අනුග්‍රහය විශාල වශයෙන් ලැබිලා තියෙනවා. ලංකාවේ අද වෙන ප්‍රජාතන්ත්‍රවාදය නැත්නම් දේශපාලන අයිතිවාසිකම් වලටත් මේ විදේශගත වෙච්ච පුද්ගලයාගෙන් ලැබෙන නොබඳ සහයෝගයක්. මොකද අද අපි තනි වෙලා නැහැ කියලා තියෙනවා. අපි අද හැමතැනම ව්‍යාප්ත වෙලා තියෙනවා. මේක තවදුරටත් වැඩි කරමු. ඒක අපි ක්‍රමවත්ව විධිමත්ව වැඩි කරන එක තමයි අපි කළ යුත්තේ. ඉතින් මේකේ බෙනිෆිට් තියෙනවා. අතශයෙන්ම කවුරු කොහොම කිව්වත් ශ්‍රී ලංකාව පැරඩයිස් එකක්. මේක හැබැයි විධිමත් පාලන ක්‍රමයක් නැහැ. විධිමත් ප්ලෑන් එකක් නැහැ. හරියට සංවර්ධනය කරන ක්‍රමවේදයක් නැහැ. ඒක හින්දා නිසාක් විදේශගත වෙන්නේ ලංකාව අසාර්ථක රාජ්‍යයක් විදියට නෙමෙයි. ඉතින් මම කියන්නේ කවුරුත් ලංකාවේ ජීවත් වෙනවා නම් හොඳයි. ඒක මම කැමතියි. හැබැයි මම ලාංකිකයන්ට කියන්නේ ඔබ මාස කීපයකට හරි විදේශ රටක අත්දැකීමක් ඕනම පුද්ගලයෙක්ට තිබිය යුතුයි. ලෝකේ දියුණු රටක. එතකොට මේ දියුණු රටකට ගිහිල්ලා ආවයින් පස්සේ මිනිස්සුගේ කම්මැලිකම නැති වෙනවා, වැඩ කරන විදිය දර ගන්නවා. දැන් ඔබ හිතන්න යුරෝපීය රටක ජීවත් වෙච්ච රස්සාව කරපු පුද්ගලෙක් ලංකාවට ඇවිල්ලා කම්මැලිකම ඉඳීද කියලා. ලංකාවේ ඇඳෙන් නැගිටලා තේක අම්මට කියලා ගෙනලා මිකන පුද්ගලයෝ විදේශ රටවලට ගිහිල්ලා පාන්දර 7ට රින 5 10 තේදී රස්සාවලට ගිහිල්ලා දුක් විඳලා සල්ලි හම්බ කරනවා. එදිනදා ජීවත් වෙන්න. ඒ රටේ ඊට පස්සේ ජීවත් වෙන්නත් හදනවා. ඉතින් එහෙම මිනිස්සු අපි ලාංකිකයෝ ඉන්නවා. ඒකෙන්ද අපි විධිමත් විදියට විදේශ වල අත්දැකීම් ලබා ගැනීම සඳහා විදේශගත වෙනවට රැකියා වීසා එකෙන් PR එකකින් ස්ටුඩන්ට් වීසා එකෙන් මොන විදියකින් හරි විදේශගත වෙනවා නම් අපගේ උපරිම සහයෝගය ලබා දෙනවා වගේම උපරිම උදව් කිරීමට කැමැතියි. හැබැයි ඒ තුලට යම් කිසි කෙනෙක් අමාරුවේ වැටෙන විදේශ වලට යනවා නම් අපි කොහොමඩවත් අපිට කොච්චර මුදලක් ලබා දුන්නත් අපි සාමාන්‍යයෙන් කෙනෙක් අමාරු වැටෙන ක්‍රමවේදවලදී කෙනෙක් අපහසුතාවයට ලක් වෙන වෙලදී අපි යවන්න කැමති නෑ. ඒකට අපි ගෑවෙන්න කැමතිත් නෑ. මට හොඳ ඉතිහාසයක් තියෙන ඇත්තටම ගත්තොත්. මොකද හේතුව මට ආඩම්බරෙන් කියන්න පුළුවන් ස්ටුඩන්ට් වීසා වලින් ගිහලා මගෙන් අනාථ වෙච්ච ළමයි නැහැ කියලා. මිනිස්සු අනාථ වෙනවා බව දැනත් යවන ආයතන තියෙනවා. අපි එතනට නම් වැටෙන්නේ
මම ස්ටුඩන්ට් වීසාවක යන ළමයට කියන්නේ ඔබ යන මොන රට වුණත් ඔබ හරි කල්පනාවෙන් යන්න ඕන. ඔබ දන්නවද? ඒ රටට යනකට ලක්ෂ 100 ගණන් 200 ගණන් වියදම් කරලා හැබැයි ඒ රටේ නැවත ඔහුට එක්ස්පීරියන්ස් එක ගන්න පෝස්ට් ග්‍රැජුවේට් වර්ක් වීසා එකක්වත් ගන්න බැරි. නැත්තම් ගත්තත් ඒකෙන් ගත්තට පස්සේ ආපහු රිටර්න් ලංකාවට එන්න වෙන අධ්‍යාපන ක්‍රම වලට කන්සල්ටේෂන් කරනවා. මම එක ආයතනයකින් ඩිරෙක්ට් කතා කරලා හුවා අය ඔයා මෙහෙම කරන්න කියලා. එයා ඉතින් කියනවා අපි අධ්‍යාපනයේ විතරයි මේ කරන්නේ. අපි ඒ රටේ PR එකක්වත් සිටිසන් වක්වත් රැකියාව වීසාවක්වත් කතා කරේ නෑ. අපිට ඒක කතා කරන්න නීතියෙන් අයිතියකුත් නෑ. හැබැයි ඔබ දැනගන්න ඕනම ඒජන්ට් කෙනෙක් ගාවට යන අයගේ බහුතරය යන්නේ මොකටද? ඒ රටේ රැකියාවක් සොයාගන්න, දීර්ඝ කාලීන ජීවත් වෙන්න. ඊට අමතරව තමන්ගේ බිරිඳව, වයිෆ්, තමන්ගේ අම්මලා එහෙට ඇවිත් යන්න විදිහ හදාගන්න. ඒ රටේ පුරවැසි භාවයක් ගන්න. ඕව බලාපොරොත්තුව. අපේ ඉන්න මේ ඒජන්ට්ලා දන්නවා මේක. හැබැයි ඒගොල්ලන් දැන තමන්ට ලැබෙන 125-40 කමිෂන් එක මත ඒගොල්ලන් විදේශගත වෙනවා. ඉතින් මේකේ කරපු විපාක අද වෙනකොට ඕස්ට්‍රේලියාව පුරා සිටිනවා. ඕස්ට්‍රේලියාවට අවුරුදු 10-12 ගිහිලා මිනිසුන්ට සෙටල් වෙන්න බැරුව අනාථ වෙච්ච පිරිස ඉන්නවා. දැන් මේ ළඟදී ගිය සතියේ එක ඒජන්ට් කෙනෙක් කියලා තිබ්බා ඔයා මේකෙන් ගිහලා චේන්ජ් කරගන්න කියලා. ඔබ හිතන්න ඔබ එක පාටම ලක්ෂ 80ක් 90ක් වියදම් කරලා යනවා. හැබැයි ගිහිල්ලා ඒක අතරමඟ අතහැරලා ආපහු මුලින්දල ගන්නවා. කවුද මේව හම්බ කරන්නේ? ඕස්ට්‍රේලියාවෙන් ඔයාට හම්බ කරගන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ එහෙම. මේක දරුණුම අපරාධය තමයි ගෑන් ළමයි වෙහි රටේට යවලා අධ්‍යාපනය සඳහා යවලා ඒ ළමයි වැටෙන අපහසුතාවය. අපි පොඩ්ඩක් කතා කරමු අද ඒ ගැන. ඔබ පිළිගන්න ස්ටුඩන්ට් වීසා වලින් ගිහලා සාර්ථක වෙච්ච අයට වඩා ඇත්තටම ඉන්න වැඩියෙන් අසාර්ථක වෙච්ච අය. මම මේක හොඳට හොයලා බලලා කතා කරන්නේ. සමහරක් මිනිස්සු ළමයි ඉන්නවා අද ඕස්ට්‍රේලියාවට ගිහලා අවුරුදු 7-8 ගිහිල්ලා. හැබැයි ඔවුන් හිතාගෙන ඉන්නවා සමහරට ඔවුන්ට වැරදුනා කියලා දන්නේ නැහැ. නමුත් ඔවුන්ට වැරදිලා තියෙන්නේ. හේතුව ඔවුන් ආපු විෂයෙන් නිමි දැන් මේ වෙනකට ඒ රටේ වර්ක් වීසා එක ගන්න බලාපොරොත්තු වෙන්නේ. ඔවුන් බලාපොරොත්තු වෙනවා වෙනත් සබ්ජෙක්ට් එකක් කරලා. ඒ සබ්ජෙක්ට් එකකින් ගිහලා PR එකක් ගන්න. සමහරක් මිනිස්සු අද වෙනකට අවුරුදු 7-8 ගිහිල්ලා ඩොලර් 10,000ක් හොයාගන්න නැහැ. මොකද හේතුව ඒගොල්ලන් යුනිවර්සිටි වලට ගෙවලා, ලෝයර්ස්ලාට ගෙවලා ඒගොල්ලන් ජීවිතේ හැමතිස්සෙම විවිධ අත්දැකීම් වලට භාජනය කරනවා. අර ලැබ් එකේ ඉන්න මීයෝ වගේ. ඇයි අපේ ශ්‍රී ලාංකික දරුවන් අපි ඒ විදිහට යොමු කරන්නේ? එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඇත්ත වශයෙන්ම මේ ස්ටුඩන්ට් වීසා වලට යනවා නම් යන අරමුණු කීපයක් තියෙනවා. පළවෙනි එක ඔබට ලොකු ධනයක් තියෙන පවුලක නම් ඔබට අධ්‍යාපනය ලැබලා ඊට පස්සේ ඔබට එක්ස්පීරියන්ස් එකක් අරගෙන නැවත ලංකාවට එන්න බලාගෙන යනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔබ ඕනම සබ්ජෙක්ට් එකක් අධ්‍යාපනයට යන්න, අධ්‍යාපනය හදාරලා එන්න. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක මෙතන අපිට ගැටලුව තියෙන්නේ ලංකාවේ ඉදිරියදා බොහොම අමාරුවෙන් හොයාගත්ත මුදල ඉඩකඩම් දේපොළ විකුණලා නැත්නම් අම්මගේ තාත්තගේ පෙන්ෂන් එක එකතු කරලා අම්මයි තාත්තයි වයසට යනකොට ගිහිල්ලා ජීවත් වෙන්න තියෙන ඉඩම් කෑල්ල නැත්නම් දේපොළ විකුණලා විදේශගත වෙන ළමයිට වැරදි පාර පෙන්නන එක මේ වැඩේ නවත්තන්න ඔබට ලැබෙන ලක්ෂ 25ක 30ක ප්‍රතිඵලය වෙනුවෙන් ඔබ මේ දුරට තවදුරටත් මේක කරන්න එපා. දැන් අපි ඔබ අහන්න යුතුයකමක් වශයෙන් ඔබ ඕස්ට්‍රේලියාවට යන්නේ, ඔබ UK වලට යන්නේ, කැනඩාවට යන්නේ මොකක් සඳහාද කියලා. ඔබ කොහොම හරි කපටිකමෙන් මොන හරි ක්‍රමයකින් ආජත්ලා ඔෆර් ලෙටර් එක අරන් දීලා දාලා එතනින් යවන ක්‍රමය නෙමෙයි. මේක ඒ රටට ගිහිල්ලා ඒ රටේදී සමහරක් වෙලාවට අධ්‍යාපනය අවසන් කරන්න බෑ. ඒක ඒ තරම් අමාරුයි. මොකද ඔබ දන්නවා සමහරක් සබ්ජෙක්ට් වල තියෙනවා ඇත්තටම ෆේල් වෙනවා. ෆේල් වුණායින් පස්සේ රිපීට් වෙනවා. රිපීට් වෙනායින් පස්සේ නැවත ගෙවන්න වෙනවා. සමහරක් වෙලාවට ඒක අවසන් කරොත් අවසන් කරනකොට ඒ ළමයා පළවෙනි සෙමෙස්ටර් එකට විතරයි මේ ලංකාවේ ළමයිගෙන් සල්ලි අහන්නේ. හැබැයි දෙවෙනි, තුන්වෙනි, හතරවෙනි සෙමෙස්ටර්ස් වලට ළමයි එහි ගිහිල්ලා එහි බාත්රූම් 50 60 හොදලා නැත්තම් කරන්න තියෙන ඔක්කොම අමාරු රස්සාවල් කරලා ඒක හම්බ කරගන්න එක එකතු කරලා මොන හරි දෙයක් කරලා කොලෙජ් වලට ගෙවනවා. නැත්නම් යුනිවර්සිටියට ගෙවනවා. ගෙවලා ජීවිතේ විනාශ වෙනවා. ඔබගේ දරුවා යවනකට මම කියන්නේ ඔබ අවුරුදු 2කට යවන නම් අවුරුදු 2කටම අඩුමානේ
ළමයට ජීවත් වෙන්න කන්න බොන්න නවාතැන් වල ළමයි කියා කර හොයාගන්න පුළුවන්කම තියෙන්න පුළුවන්. හැබැයි අධ්‍යාපනයට ගෙවන්න සෙමෙස්ටර්ස් 4ෙම හෝ 6 ඔබට දෙමාපියට වත්කම් තියෙන්න ඕනේ. නැත්නම් යවන්න එපා. ඔබගේ දරුවට කවදාකවත් නවාතැන් හා එයාගේ විහිදම් කරමින් යුනිවර්සිටියට සල්ලි ගෙවා ගන්න තරම් හම්බ කරගන්න බෑ. එතකොට එහෙම නැති දරුවෙක්ව රෑ දවල් අනාරක්ෂිත තැන්වල රැකියාවල යෙදෙන්න වෙනවා. මම ඇත්තටම ස්ටුඩන්ට් වීසා වලින් ගිහිල්ලා සාර්ථක වෙච්ච කාලයක් තිබ්බා. දැන් එහෙම කරන්න බෑ. ඔකියුපේෂන් ලිස්ට් එක කියලා එකක් තියෙනවා. ඒක බැලුවම රැකියාවල හිඟතාවය තියෙනවා. ඒ රැකියාවල තිබ්බට ඒ රැකියාවලට කරන්න තියෙන පාඨමාලාවලට යුනිවර්සිටි වලට ඇතුල් වෙන්න බෑ. ඕස්ට්‍රේලියාවේ රැකියා 400ට වැඩි ප්‍රමාණයක් තිබුණාට ඔබ හිතනවාද ඩිග්‍රී 400 ගණක් තියෙනවා කියලා? නෑ. ඒ ඩිග්‍රී කරා කියලා සමහරක් වෙලාවට මේ රැකියා 457 ඇතුළත කරන. උදාහරණයක් චෙෆ් කියනකො චෙෆ්ට ඩිග්‍රී එකක් නෑ. සමහරක් වෙලාවට මෝටර් මෙකැනික් ඉංජිනේරින් කියලා ඩිග්‍රී එකක් තියෙනවා. හැබැයි මෝටර් මෙකැනික් ටෙක්නීෂියන් කියලා ඩිග්‍රී එකක් නෑ. ඒ වගේ සමහරක් වෙලාවට මේක කියන එක ඩිග්‍රී එකක් නෑ. ක්‍යාගිව කියන එක ඩිග්‍රී එකක් නෑ. ඕස්ට්‍රේලියාවට ඕනි නායකත්වයක් දෙන්න නෙවෙයි නායකත්වයක් යටතේ වැඩ කරන්න පුළුවන් ටෙක්නීෂියන්ස්ලා නැත්නම් වැඩකාරයෝ මේ වලට සමහර කලට අධ්‍යාපනයට ඩිරෙක්ට් අපිට යවන්න බෑ. විවිධ ක්‍රම උපක්‍රමශීලීත්වයක් තියෙනවා. හැබැයි ස්ටුඩන්ට් වීසා වලින් ගිහිලා අනාථ වෙන පිරිස බලන් ඉන්න වැඩි වෙනවා. දැන් අපි හිතමු accounting වලට ගන්නකො. මේ accounting වල කී දෙනෙක් යවනවද? management වලට කී දෙනෙක් HR වලට කීයක් යවනවද? ජාතික අපරාධයක්. අනේ දරුවනේ මේ දැම්වක්වත් ඔය යන්නේ ඉස්සලා knowledge එක තියෙනවා නම් ඔයා බලන්න වාට ඒ රටේ සෙටල් වෙන්න පුළුවන් නීතිය මොකක්ද කියලා. සමහර තරුණ ගෑනු ළමයින්ට ඒ මොහොතේ අවශ්‍යයි ගෙදරින් පැන ගන්න, නිදහස ගන්න. නැත්නම් හිතනවා ඒ රටේ මගේ බොයිෆ්‍රෙන්ඩ් PR එක තියෙනවා PR එක අරගෙන යන්න පුළුවන් කියලා. මගේ ගාවට ඒ වගේ ගෑනු ළමෙක් ආවේ. ගෑනු ළමයි මට ඉඳන්කව මොන හරි දෙයකට මට ස්ටුඩන්ට් වීසා එක අරන් දෙන්න මගේ බොයිෆ්‍රෙන්ඩ් දිනවා කියලා. ඊට පස්සේ මම පොඩ්ඩක් ඒක වටපිටාව චෙක් කරගෙන යනකොට බොයිෆ්‍රෙන්ඩ් උත් ඒ රටේ සෙටල් වෙන්න පුළුවන් සබ්ජෙක්ට් එකකින් මේ ඉන්නේ. අන්න ඒ වගේ හුඟක් ළමයි දැනුමක් නැතුව ප්ලෑන් එකක් නැතුව තමන්ගේ තරුණ කාලෙන් ගන්න තීරණ වලින් ඕස්ට්‍රේලියාවේ අති විශාල ප්‍රමාණයක් අද වෙනකොට කනස්සල්ලට පත් වෙලා ඒ රටේ යුනිවර්සිටි අවුරුදු ගාණක් තමන්ගේ වීසා එක දික් කර කර ඉන්නවා. අනිවාර්යයෙන්ම බහුතරයකට අනිවාර්යයෙන්ම ඕස්ට්‍රේලියාව දාලා ලංකාවට එන්න වෙනවා. ඔබ හිතන්න ඔබගේ දෙමාපියන්ගේ විශාල මුදලක් නැති නාස්ති කරලා ඔබ නැවත හිස් අතින් ලංකාවට ආවම ඔබට මොකද වෙන්නේ කියලා මම දන්න ළමෙක් ඉන්නවා. ඒ ළමයට නුගේගොඩ පැත්තේ ගියක් තිබ්බා. ඒ ගේ විකුණලා සම්පූර්ණයෙන්ම ඕස්ට්‍රේලියාවේ තියෙන ලොකු යුනිවර්සිටි එකක මැකැනිකල් ඉංජිනේරින් ඩිග්‍රී කරා. ලක්ෂ 300ක් විතර වියදම් වුණා. අර ගේ ඉවරයි. ඒ ළමයා අවුරුදු 4කට පස්සේ හිස් අතින් ලංකාවට ආවා. $1 එකක්වත් ගෙනාවේ නැහැ. මොකද ඒ ළමයා උත්සාහ කරලා ඔක්කොම වියදම් කරලා. මෙන්න මේ වගේ තත්ත්වයන් උදා වෙනවා ඉදිරියේදී. ඒ ප්‍රමාණය වැඩි වෙනවා. ඒකින්ද අපි කියනවා ස්ටුඩන්ට් වීසා යන්න එපා හරිම පාරක් නැත. යන්න පුළුවන් දෙමාපියන්ට විශාල මුදලක් තියෙනවා නම් දෙමාපියට ගන්න තියෙනවා නම් ඔබට ට්‍රැක් එක මාරු සැර දෙපාර තුන් පාරක් හරි මාරු කරන්න ක්‍රමයක් තියෙනවා නම්. මොකද මම එක ළමෙක් ගැන කියන්නම්. ඒ ළමයා මෙල්බන් වල ඉගෙන ගත්තා. ඒ ළමයාට ඊට පස්සේ රීජනල් ඒරියා එක රස්සාවක් කරන්න හම්බුණා. හැබැයි එහෙ ගිහිල්ලා ඔහු වැටෙන්නේ අමුතුම පරිසරයකට. එහෙ ඔහුට හරි පාළු ප්‍රදේශයක වැඩ කරන්න තුලම් පෑ ගන්න අඩුයි හම්බ කරන්න තුලම් පෑ ගන්නවම. හැබැයි ඔහු ලක්ෂ මේ වෙනකොට 250ක් විතර වියදම් කරලා. මේ වෙනකොට ඔහුගේ අවුරුදු 7ක් ගෙවිලා. ඔබ හිතන්නේ අවුරුදු 7ක් යනකම් තමන්ගේ දෙමාපියන්ගේ රත්ත මුදල හරි ඔහුට සලකන්න දෙයක් නැත්නම් ආර්ථික ප්‍රශ්න නැත්නම් ඔහුට ඕස්ට්‍රේලියානු PR එක විතරක් ගන්න අවශ්‍ය නම් ඔහුට පළවෙනි අවුරුදු කීපය ප්‍රධාන සිටියේ හිටියා අධ්‍යාපනය හැදවලා රීජනල් ඒරියා එකේ ගිහිල්ලා අතපය අහකුලගෙන හරි ඒ අවුරුදු ගාන ඉඳලා PR එක ගන්න පිරිසක් ඉන්නවා. ඒකෙන් සතුට වෙන පිරිසක් ඉන්නවා. මම කියන්නේ මේක 100%ම වැරදිලා කියලා. හැබැයි බහුතරය 60%ක්ම මේ වෙනට අසාර්ථකයි. පැහැදිලිවම කියන්නේ අසාර්ථකයි. ඒකෙදී අපිට පැහැදිලි කරලා දෙන්න බෑ මෙන්න මේකෙන් මේ විදිහට කියලා. අපිට කන්සල් ලංකාවේ ඉන්න සියලු දෙනාටම එක එක්කෙනා අරගෙන ෆයිල් එකෙන් බලලක් පැහැදිලි කරන්න බෑ. මම කියන්නේ ඔබ විසින් ඔබ ගැන තෝරාගන්න. ඔබට යාළුවෝ කවුරු මොනවා ඉන්නවා කිව්වත් ඔබට ඔබ ගැනම ඔබ ගැන තීරණ ගන්න වෙනවා. ඔබට ඔබ තනියෙන් වැඩ කරන්න වෙනවා. හැබැයි මතක තියාගන්න ඕස්ට්‍රේලියාවේ ඉන්න බහුතරයක් ඉන්නවා
ජීවිතය අසාර්ථක වෙච්ච මිනිස්සු. ඒ අසාර්ථක වෙච්ච මිනිස්සු තාමත් දන්නේ නැහැ තමන්ට ඒක අසාර්ථක වෙලා තියෙනවා කියලා. ඔවුන් මිරිඟුවක් පස්සේ යනවා වගේ හෙට ගන්න PR එක අනිද්දා ගන්න PR එක නැත්තම් ඕස්ට්‍රේලියාවෙන් ගියක් ගන්නවා. හැබැයි මතක තියාගන්න ඕස්ට්‍රේලියාව යන්නේ නැතුව ඒ පිරිස ලංකාවේ හිටියා නම් මම පැහැදිලිව කියනවා ඔවුන්ගේ ජීවිත මීට වඩා සාර්ථක වෙන්න තිබ්බා. ඒකෙන්ද මම ඔබට කියන්නේ ප්‍රශ්නේ විවිධාකාරයි විවිධ ස්වරූපවලින් දකින්න පුළුවන්. මේක මම කියන දේ නිවැරදිව තේරුම් ගන්න උත්සාහ කරන්න. ඒක ඔබට දවසක ප්‍රයෝජනවත් වෙන්න පුළුවන්.